ආයුබෝවන් 2025 ලෝක කුසලාන කාන්තා ක්‍රිකට් තරඟාවලිය මේ දිනවල පැවැත්වෙනවා. තරඟාවලියේ සියලුම තරඟ ඉන්දියාවේ සහ ශ්‍රී ලංකාවේ සම සත්කාරත්වයෙන් තමයි පැවැත්වෙන්නේ. කෙසේ වෙතත් තරඟාවලියේ අවසන් තරඟ කීපය පැවැත්වෙන මේ අවස්ථාවේ තරඟාවලිය ගැන අනාවැකි කීපයක්ම ක්‍රීඩා විචාරකයන් විසින් පළ කර තිබෙනවා. ඒ අනුව එම අනාවැකි අතරින් ප්‍රධාන අනාවැකි කීපයක් ගැන ඔබට කියන්න අප සිතුවා. අනාවැකි අංක 1 තරඟාවලියේ අවසන් පූර්ව වටයට සුදුසුකම් ලබන කණ්ඩායම් හතර. ඕස්ට්‍රේලියාව, එංගලන්තය, දකුණු අප්‍රිකාව සහ ඉන්දියානු කණ්ඩායම්. අනාවැකි අංක 2 තරඟාවලියේ ඉහළම ලකුණු ලබා ගන්නා ක්‍රීඩිකාව ඇලිසා හේලි. අනාවැකි අංක 3 තරඟාවලියේ වැඩිම කඩුළු දවා ගන්නා ක්‍රීඩිකාව සොෆි එක්කල්ස්ටන්. අනාවැකි අංක 4 2025 කාන්තා ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියේ අවසාන මහා තරඟයට ක්‍රීඩා කරන කණ්ඩායම් දෙක ඉන්දියාව සහ ඕස්ට්‍රේලියානු කණ්ඩායම්. අනාවැකි අංක 5 මෙවර තරඟාවලිය ජය ගන්නා කණ්ඩායම. මෙවර තරඟාවලියත් ජයගන්නේ ප්‍රබල ඕස්ට්‍රේලියානු කාන්තා ක්‍රිකට් කණ්ඩායමයි. අනාවැකි අංක 6 ශ්‍රී ලංකා කණ්ඩායම තරඟාවලිය නිමා කරන ආකාරය. පාකිස්තාන කණ්ඩායම සහ බංගලාදේශ කණ්ඩායම පරාජය කරන ශ්‍රී ලංකා කණ්ඩායම 6 වන ස්ථානය ලබාගෙන තරඟාවලිය නිමා කරනවා. මෙවැනිම ක්‍රිකට් තොරතුරකින් නැවත හමු වෙනකම් ඔබට සුබ දවසක්.